මදර් බෝඩ් ගැන සයිස් එක අනුව ITX, Micro ATX, ATX, EATX මදර් බෝඩ් වල තියෙන ලෙටර්ස් මොනවාද කියලා. අපි AMD බැලුවොත් X, B, A. Intel වල ලෙටර්ස් ඇවිල්ලා Z, B, H. දැන් අපි බලමු හයි රේන්ජ් එකේ තියෙන මදර් බෝඩ් මොනවාද කියලා. AMD වල X, Intel වල ඇවිල්ලා Z. එතකොට AMD motherboard mid range motherboard ඇවිල්ලා B වලින් තමයි හඳුන්වලා දෙන්නේ. Intel මදර් බෝඩ් වල B තරම මේ B මදර් බෝඩ් ඇවිල්ලා මීඩියම් රේන්ජ් එකේ මදර් බෝඩ්. ඒ වලටත් ලොකු Intel වල B මදර් බෝඩ් වල ඇවිල්ලා ඕවර්ක්ලොක් කරන්න බෑ. Z මදර් බෝඩ් එකක්ම තමයි තෝරගන්න ඕනි ඕවර්ක්ලොක් කරන්න. හැබැයි AMD මදර් බෝඩ් වල A මදර් බෝඩ් වල ඕවර්ක්ලොක් කරන්න බෑ. B840 B450 මදර් බෝඩ් ඕවර්ක්ලොක් කරන්නත් බෑ. AMD මදර් බෝඩ් වල B550 එකේ ඉඳන් තමයි Gen 4 NVMe soft එක දාන්න පුළුවන් විදියට ආවේ. ඒ වගේම ග්‍රැෆික් කාඩ් ස්ලොට් එක 11 gen වල ඉඳලා 11 gen and AMD B550 motherboard එකට තමයි Gen 4 graphic card slot එක. එතකොට අපි තෝරගද්දි Gen 4 තියෙන මදර්බෝඩ් එකක් තෝරගත්තා නම් තමයි හොඳ දැන් කාලේ හැටියට. Gen 5 motherboard ඇවිල්ලා B850, Intel වල නම් B860, Z890. එතකොට මදර්බෝඩ් එකක අන්තිම ලෙටර් එක X870 E කියලා ඉවර වෙනවා නම් ඒක ඇවිල්ලා large motherboard එකක්. ඒ කියන්නේ ATX එකේ ඉඳන් පොඩ්ඩක් ලොකු මදර්බෝඩ් එකක්. Intel මදර්බෝඩ් වල ඇවිල්ලා Extreme කියලා තමයි large motherboard හඳුන්වන්නේ. EATS motherboard. අපි ඒ මදර්බෝඩ් තෝරගන්නේ ක්‍රියේටර් කෙනෙක් හැටියට. ඒ කියන්නේ content creation, video editing, 3D software, gaming වලට gaming එකේම Extreme motherboard එක තෝරගත්තා නම් high end gaming කරනවා නම්, medium කරනවා නම් gaming වලට නම් B650 motherboard එකක් හොඳටම ඇති. ඒ AMD හොඳයි, future proof upgrade කරන්නත් පුළුවන්. AM4 තමයි මං රෙකමන්ඩ් කරන්නේ දැන් කරනවා නම්. A520 යන්නේ නැතුව B550 motherboard එකක් දාන එක තමයි හොඳ. අපි හොඳ heat sink VRM වලට හොඳ heat sink තියෙන motherboard එකක් තමයි තෝරගන්න ඕනි. VRM හොඳ motherboard තමයි ASRock motherboard. Size එක අන්තිම ලෙටර් එකෙන් ඉවර වෙන විදිහට I කියලා තිබ්බොත් ඒක ඇවිල්ලා mini ITX motherboard එකක්. Micro ATX නම් M කියලා අකුරෙන් ඉවර වෙන්නේ. ATX motherboard නම් normal විදිහට අකුර ඉවර වෙන්නේ. Large motherboard එකක් නම් E කියලා ඉවර වෙන්නේ AMD වල. Motherboard එකේ පළවෙනි එකෙන් කියන්නේ Gen එක. Creator motherboard, gaming motherboard කියලා දෙකක් තියෙනවා. Creator motherboard ඇවිල්ලා ProArt, Gigabyte වල ProArt කියන්නේ Asus එකේ, Gigabyte එකේ Aero කියලා motherboard වර්ගයක් තියෙනවා. ඒවා තෝරගන්නේ content creation, 3D software, video editing, ඒ වගේ workstation PC.